පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ හමුවේ අපි පැමිණිල්ලක් ගොනු කරනවා පහුගිය දවසක ඉන්දියාවේදී හරින් ප්‍රනාන්දු අමාත්‍යවරයා රාජද්‍රෝහී දේශද්‍රෝහී ප්‍රකාශ කරා ඒ ප්‍රකාශයේ බරපතලකම තාම හරින් ප්‍රනාන්දුට තේරිලා නැහැ මේ රටේ ජාතික සමගියකට ජාතික ආරක්ෂාවට ඒ කියන්නේ වාර්ගික ආගමික සමගියට බාධා වෙන ප්‍රකාශයක් තමයි මොහු ඉන්දියාවේදී කරන්නේ අපිට දැන් බරපතල බරපතල තත්ත්වයක් මේක මේ රටේ. එතකොට මොහු ඉන්දියාවේදී මේ ප්‍රකාශය කරන්නේ ඇයි? මොකද්ද හේතුව? මොන පදනමකින්ද මේ ප්‍රකාශය කරන්නේ? මොන චේතනාවෙන්ද මේ ප්‍රකාශය කරේ කියන එක CID ගෙනල්ලා ප්‍රශ්න කරන්න ඕන. පාර්ලිමේන්තු වරප්‍රසාද යටතේ පාර්ලිමේන්තුවේදී මන්ත්‍රීවරුන්ට ඕනෑම ප්‍රකාශයක් කළ හැකිවත් ඒක මෙරට අධිකරණ පද්ධතිය උදේදී ප්‍රශ්න කරන්න මේ රටේ නෛතිකම නීති රාමුව මදිවුවත් හැබැයි මතක තියාගන්න හරින් ප්‍රනාන්දු මේ ප්‍රකාශය කරේ වෙනත් රාජ්‍යයකදී මේ රටේ පාර්ලිමේන්තුවේ තුලදී නෙවෙයි. එහෙම නිසා නම් දැන් මේ රටේ පොලිස් ප්‍රතිවරයාට පැහැදිලිවම පොලිස් ගැසට් පත්‍ර 1983 ඒ වගේම ගැසට් පත්‍රත් එක්ක සඳහන් කළා මේ සඳහා ගන්නා වූ නෛතික ක්‍රියාමාර්ගය හිටපු පොලිස් ප්‍රතිලා චක්‍රලේක මගින් දැනු දෙලා තියෙනවා පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් අත්අඩංගුවට ගැනීමේදී ගතයුතු ක්‍රියාමාර්ග සම්බන්ධයෙන් එතන අපි ආනවා දැන් මේ රටේ පොලිස් ප්‍රතිවරයා නිහඬයි නීතිපතිවරයා නිහඬයි මේ වගේ තත්ත්වයක් තුලදී මේ වගේ ජනතා පරමාධිත්වයට හානි කරපු මන්ත්‍රීවරයෙක් සම්බන්ධයෙන් පොලිස් ප්‍රතිවරයා සහ නීතිපතිවරයා වගකීමෙන් බැඳලා ඉන්නවා මේ සම්බන්ධයෙන් විමර්ශන ආරම්භ කරන්න. එම නිසා මේක සමාජ මාධ්‍ය තුල මේ ප්‍රධාන විද්‍යුත් සහ මුද්‍රිත මාධ්‍ය තුල ඊයේ දිනේදී පාර්ලිමේන්තුවේදී දැඩි ආන්දෝලනාත්මක තත්ත්වයක් මේ රට තුල ඇති වෙලා තියෙන මේ ප්‍රකාශය සම්බන්ධයෙන් එවනම් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව පොලිස් ප්‍රතිවරයා වෙත සහ නීතිපතිවරයා වෙත කඩිනම් උපදෙස් ලබාගෙන මේ අමාත්‍යවරයා සම්බන්ධයෙන් ගන්නා වූ ක්‍රියාමාර්ග සම්බන්ධයෙන් හෙට දිනේදී වහාම ප්‍රකාශ නිකුත් කළ යුතුයි මේ රටේ ඉන්න පොලිස් ප්‍රතිවරයා ඔහු නියඩයි. ඒ වගේම අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මේ පැමිණිල්ල අපි සඳහන් කළා තියෙනවා පැහැදිලිවම ගත යුතු ක්‍රියාමාර්ග මතක තියාගන්න 2007 අංක 56 දරන සිවිල්ලා දේශපාලන අයිතිවාසිකම් සම්මුතියට පටහැනි ප්‍රකාශයක් මේ ප්‍රකාශය මේක ජාතීන් අතර වාර්ගිකයන් අතර ආගමික වශයෙන් ගැටරයක් නැති කිරීමේ ප්‍රකාශයක්ද මේක ඉන්දියාවේ කළේ ඇයි කියලා ප්‍රශ්නය අපිට හෙට දවසේ තියෙනවා ඒක අපිට මතකයි ඔහු හරින් ප්‍රනාන්දු මේ පාස්කු ප්‍රහාරය එල්ලවෙන්න කලින් තමන්ගේ පියා තමන්ට කිව්වා හෙට පල්ලි යන්න එපා මෙහෙම ඇටැක් එකක් වෙන්න පුළුවන් කියලා කියපු චරිතයක් හැබැයි එදත් ජනාධිපතිවරයා ලං වෙලා බෝම්බ ප්‍රහාරයකට මේ රටේ කතෝලික ජනතාවට එල්ල වුණා. හැබැයි ඒ සම්බන්ධයෙන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව හරියාකාර ප්‍රශ්න කරේ නැහැ. හැබැයි දැන් ජනාධිපතිවරයෙක් අතළඟ එනවා. ජනාධිපතිවරණයක් අතළඟ එනවා. මේ කරපු ප්‍රකාශයේ සම්බන්ධයෙන් විධිමත් අධීක්ෂණයක් ආරම්භ කරන්න ඕන කියලා අපි කියන්නේ අපිට සාධාරණ සැකයක් ඇති වෙලා තියෙනවා. එදා කරපු ප්‍රකාශයෙන් පස්සේ මේ රටේ ජනතාව ඝාතනය වුණා. හැබැයි මේ කරන ප්‍රකාශයත් එක්ක උතුරේ නැගෙනහිරත් මේ ප්‍රදේශවල ඉන්න ජනතාව අතර නොසන්සුන්තාවයක් ඇති කරන්නද මේ ප්‍රකාශය කරේ ජනාධිපතිවරයා ජනාධිපතිවරයා මේ ළඟ ඉන්න අතර තුරදී කියන එක බරපතල ප්‍රශ්නයක් තියෙනවා. ඒ වගේම කියන්න ඕන දැන් හරින් ප්‍රනාන්දු කියන මතයට අනුව ගත්තොත් එහෙම මේ රටේ ව්‍යස්තාදාකර උඩින්ද ඉන්දියාවේ ව්‍යස්තාදාකර තියෙන මේ රටේ පොලිස් ප්‍රතිර උඩින්ද ඉන්දියාවේ පොලිස් ප්‍රති ඉන්නේ මේ රටේ නීතිපතිට උඩින්ද ඉන්දියාවේ නීතිපති ඉන්නේ මේ රටේ අග්‍රවිශ්වකාරතුමාට උඩින්ද ඉන්දියාවේ අග්‍රවිශ්වකාරවරයා ඉන්නේ බරපතල ප්‍රශ්නයක් මේක සම්බන්ධයෙන් දැඩි තීන්දුවක් ගන්න ඕන නීති ක්‍රියාත්මක වෙන්න ඕන මෙහෙම මේ ජනතා පරමාධිත්වයක් එක්ක සෙල්ලම් කරන්න හරින් ප්‍රනාන්දු අපිට දෙන්න බෑ මේ රටේ ස්වෛරීත්‍ය මේ ජනතා පරමාධිත්‍ය මේ ව්‍යස්තදායක මේ විධායක අධිකරණයට අභියෝගයට ලක් කළ දෙමයි ඒ ප්‍රකාශය ඉන්දියාවේදී කියන්නේ. එම නිසා අපි කියනවා කඩිනමින් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මේ පැමිණිල්ල කරපු වෙලාව ඉඳලා කඩිනම් විමර්ශන ආරම්භ කරන්න ඕන. එහෙම නොවුනොත් මේ රටේ ජනතාව අතර සුසුම්තාවයක් ඇති වුණොත් මේකට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව වගේ කියන්න ඕන. සෙල්ලම් කරන්න එපා නීතියත් එක්ක ඇමතිවරු මැතිවරු. ඒක අපි කියනවා නීතිය රටේ තියෙනවා අපි මේ පැමිණිලා දිනේ බාර දුන්නා බාර දෙනවා බලන් ඉන්නවා මේ රටේ පොරොසු විදියට මොකද්ද CID ගන්න ක්‍රියාමාර්ගය කියලා පොද හරි ඕකේ